හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයිබෝන් යාළුවනේ lesson number 40. 40 වෙනි පාඩමින් අද මම ඔයාලට අරගෙන ආවේ ප්‍රශ්න අහන්නේ කොහොමද කියලා. ඉංග්‍රීසි භාෂාවේ ප්‍රශ්න අහන්නේ කොහොමද කියලා කතා කරන්න තමයි අද මම ඔයාලට හම්බෙන්න ආවේ මම ඉංග්‍රීසි සර් YouTube නාලිකාවේ. හොඳයි. ප්‍රශ්න අහන්න. බලන්න දැන් අපි කතා කරා මුලදී යම්කිසි වාක්‍යයක් ආකාර 4කට අපිට ලියන්න පුළුවන් කියලා. ඉංග්‍රීසි භාෂාව තුළ වාක්‍යයක් ආකාර 4කට ලියන්න පුළුවන්. වාක්‍යය කොහොමද අපි ලියන්නේ? වාක්‍යයේ ඇත යන අර්ථය, ඊළඟට අපි නැත යන අර්ථය ගැන කතා කරා මගේ කලින් වීඩියෝ එකකදී. ඊළඟ කොටස තමයි යාළුවනේ ප්‍රශ්න අර්ථය. අපි කොහොමද මේ වාක්‍ය ඇත යන අර්ථයේ ප්‍රශ්නයක් අහනවා. ඊළඟට කොටස තමයි නැත යන අර්ථයෙන් ප්‍රශ්නයක් අහනවා. එතකොට ඇත යන අර්ථය, නැත යන අර්ථය, ඇත යන අර්ථයෙන් ප්‍රශ්නයක් ඇසීම, නැත යන අර්ථයෙන් ප්‍රශ්නයක් ඇසීම. මෙන්න මේ අතරින් අපි අද කතා කරන්න යන්නේ කොහොමද ප්‍රශ්න අහන ආකාර එකක් ගැන. මොකද යාළුවනේ ප්‍රශ්න අහන ආකාර කීපයක් තියෙනවා. දැන් අපි ගත්තොත් මෙන්න මේ වගේ වාක්‍ය. ඔහු පිරිමි ළමයෙක් වේ කියන වාක්‍ය ගමු අපි. He is a boy. එතකොට ඔහු පිරිමි ළමයෙක් වේ. දැන් අපිට අහන්න ඕනේ ඔහු පිරිමි ළමයෙක්ද? දැන් මෙතන අපි කවුද කොහෙද ඒ වගේ ප්‍රශ්නාර්ථවාචී ප්‍රකාශයක් ඉදිරිපත් කරලා නැහැ. ප්‍රශ්නාර්ථවාචී වචනයක් පාවිච්චි කරලා නැහැ. එහෙම නැතුව යම්කිසි දෙයක් වෙනවා ඒක වෙනවද කියන එක අහන එක තමයි තියෙන්නේ. මෙන්න මේ ආකාරයේ ප්‍රශ්න හදන්නේ කොහොමද? ඒ විදිහේ ප්‍රශ්න ගොඩනගන්නේ කොහොමද කියලා තමයි අද මම මේ වීඩියෝ එක තුළ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට හරියටම ඉංග්‍රීසි සරලව ඉගෙන ගන්න පුළුවන්. හොඳයි. දැන් බලමු එහෙනම් අපි වර්තමාන කාල තුල කොහොමද අපි මේ වගේ වාක්‍යයක් දුන්නොත් මේක ප්‍රශ්නයට හරව ගන්න. අපේ වාක්‍යය තමයි ඔහු පිරිමි ළමයෙක් වේ කියන වාක්‍යය. අපි ඔහු පිරිමි ළමයෙක්ද? ඔහු පිරිමි ළමයෙක් වේද? කොහොමද අපි මෙතනදී අහන්නේ? He is a boy තමයි අපි. ඔහු පිරිමි ළමයෙක් වේ කියන වාක්‍යය ලියන්නේ කොහොමද අපි? He is a boy. He is a boy. ඒතර මේක කොහොමද අපි ප්‍රශ්නාර්ථය ඔහු පිරිමි ළමයෙක් වේද කියලා අහන්නේ? Is he a boy? අපිට කුඩා දෙයක් කරන් තියෙන්නේ මොකද්ද? මෙන්න මේ is කියන වචනේ අපි ගේනවා අපේ සබ්ජෙක්ට් එකකින්. අපේ ක්‍රියාව. එහෙනම් අපේ ක්‍රියාව සිදු කරන ලබන තැනැත්ත. එහෙම නැත්නම් අපේ කර්තෘගෙන් ඉස්සරහට. එතකොට is he a boy? මේක අපි verb එක. මෙතනදී helping verb එකක්. එහෙම නැත්නම් උපකාරක ක්‍රියාවක් තමයි verb එක ක්‍රියාපදයේ විදිහට දීලා තියෙන්නේ. එතකොට is he a boy? ඔහු පිරිමි ළමයෙක් වේද? අනිවාර්යයෙන් මතක තියාගන්න යාළුවනේ මේක ප්‍රශ්නයක්. ඒකට අපි ප්‍රශ්නාර්ථ ලකුණ ඉස්සරහින් දාන්න ඕනේ. He is a boy කියන එකේ ප්‍රශ්නාර්ථය වෙන්නේ is he a boy? අපි ගමු ඊළඟට පිරිමි ළමයෙක්ට තොප්පියක් තියෙනවා. කොහොමද අපි මේ වාක්‍යය අපි කියන්නේ a boy has a hat. A boy has a hat. පිරිමි ළමයෙක්ට තොප්පියක් තියෙනවා. අපි දැන් කොහොමද මේක ප්‍රශ්නෙට හදාගන්නේ? Does a boy have a hat? මෙතනදී has එක වෙනුවට අපි යොදා ගන්නවා does have. has කියන එක අපිට සමාන කරගන්න පුළුවන් does have. බහුවචනයක් නේ යාළුවනේ ඒක do have විදිහට සමාන කරගන්න පුළුවන්. ඒක කොහොමද අපි මේක ඉස්සරහට ගන්නෙ? අපි ගන්නවා does කියන කොටස විතරක් ඉස්සරහට ගන්නවා have කියන කොටස එහෙම තියෙනවා. එතකොට does a boy have a hat? කොහොමද? does a boy have a hat? ඒ වගේම යාළුවනේ අපිට ඕනනම් මේක ලියන්න පුළුවන් has a boy a hat කියලා. නමුත් ඒක ඒ තරම්ම සුදුසු නෑ. වැඩි පාවිච්චි කරන්නේ නෑ ඒ ආකාරයට. අපි කොහොමද ලියන්නේ? ඒතකොට does a boy have a hat? පිරිමි ළමයෙක්ට තොප්පියක් තියෙනවා. මෙතනදී මොකද්ද අපිට සරලව මතක තියාගන්න තියෙන්නේ? has වෙනුවට does have එනවා. does have එකේ does කියන උපකාරක ක්‍රියා කොටස subject එක. අපේ කර්තෘ එහෙම නැත්නම් වාක්‍යයේ කර්තෘට ක්‍රියාව සිදු කරන පුද්ගලයාගෙන් ඉස්සරහට එනවා. does a boy have a hat? A boy has a hat කියන එක නිර්මාණය වෙනවා. Does a boy have a hat? හොඳයි. අපි ගමු එතකොට යම් කිසි සරල ක්‍රියාවක් අරගෙන go කියන ක්‍රියාව ගත්තොත් a boy goes. පිරිමි ළමයෙක් යනවා. කොහොමද අපි ඒකට පිරිමි ළමයෙක් යනවද කියලා අහන්නේ? Does a boy go? මේක හරියට නිකන් goes එක
does go වගේ තමයි යෙදෙන්නේ. boy එකට සමාන වෙනවා does go, goes එකට සමාන වෙනවා does go. එතකොට does a boy go? පිරිමි ළමයෙක් යනවාද? a boy goes, does a boy go? අපි ගත්තොත් බහුවචනයේදී boys go, boys go. පිරිමි ළමයි යනවා. කොහොමද අපි මේක ප්‍රශ්නාර්ථයට හදාගන්නේ? පිරිමි ළමයි යනවාද කියලා. මෙතනදී go කියන එක do go වලට සමාන කරගන්නවා. සමාන කරගෙන do කියන උපකාර ක්‍රියාව ඉස්සරහට ගේනවා. do boys go ප්‍රශ්නාර්ථය යොදනවා. ඔය විදිහට අපිට simple present වර්තමාන කාලය තුළ සරල වර්තමාන කාලය තුළ අපිට ඔය විදිහට ප්‍රශ්න නිර්මාණය කරගන්න පුළුවන්. අපි බලමු අනෙකුත් වර්තමාන කාලෙත් කොහොමද අපි මේක නිර්මාණය කරගන්නේ. අපි ගමු makes කියන ක්‍රියාපදය. a boy makes a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදනවා. එතකොට කොහොමද අපි පිරිමි ළමයෙක් පෙට්ටියක් හදනවාද කියලා අහන්නේ යාළුවනේ. හරිම ලේසි. මෙතනදී makes එක වෙනුවට does make a boy කියන වචනය ඒක වචන singular. ඒ නිසා අපිට යොදන්න වෙන්නේ does කියන උපකාරක ක්‍රියාව. does a boy make a box? හරිම ලේසි. does කියන කොටස ඔය does කියන උපකාරක ක්‍රියාව අපි ඉස්සරහට ගේනවා. does a boy make a box? අපි බලමු continuous tense එකේදී making ing form එකේදී කොහොමද මේක අපි යොදාගන්නේ? a boy is making a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් සිටිනවා කියන වාක්‍යය අපි ගත්තොත් කොහොමද අපි අහන්නේ? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් සිටිනවාද කියලා යාළුවනේ. is making කියන කොටසේ is කියන උපකාරක ක්‍රියාව දැන් අපිට උපකාරක ක්‍රියාවක් තියෙනවා මෙතනදී. is making උපකාරක ක්‍රියාව සමග continuous form එක. නැත්නම් අපි කියනවා ing form එක. past අපි එතනදී යොදාගන්නේ present participle. present participle ing form එකට අපි කියන්නේ present participle. ඒ අනුව is making කියලා තියෙනවා ක්‍රියාපද කොටසේ ක්‍රියාපදයේ අපි ගන්නවා is කියන උපකාරක ක්‍රියාව ඉස්සරහට ගන්නවා. මුලට ගන්නවා. ඒක කොහොමද වාක්‍ය ප්‍රශ්නයක් බවට පත් වෙන්නේ? is a boy making a box? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් සිටිනවාද? is a boy making a box? is a boy making a box? a boy is making a box. හරිම ලේසි. මෙතනදී අපි කරේ උපකාරක ක්‍රියාව ඉදිරියට ගත්තා. is a boy making a box. ඊළඟට අපි ගමු present perfect tense එකේදී කොහොමද එන්නේ කියලා. මෙතනදී අපි වාක්‍ය කොහොමද එන්නේ? පෙට්ටියක් හදලා තියෙනවා. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදලා තියෙනවා. a boy has made a box. a boy has made a box. අපි මේ කොහොමද ප්‍රශ්නේ වලට පරිවර්තනය කරගන්නේ? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදලා තියෙනවාද? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදලා තියෙනවා. අපිට පුළුවන් මේක යාළුවනේ ආකාර දෙකකට යොදා ගන්න. කොහොමද? has a boy made a box? මොකද වාක්‍යයේ කලින් සඳහන් වාක්‍ය වෙන්නේ has made. has made කියන කොටස තමයි ක්‍රියාපදයට එන්නේ. මෙන්න මේකේ උපකාරක ක්‍රියාව අපි ඉස්සරහට ගන්න. එතකොට has a boy made a box. එහෙම නැත්නම් යාළුවනේ අපි මේ has කියන එක වෙනුවට does have යොදා ගන්න පුළුවන්. එතකොට does a boy have made a box? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදලා තියෙනවද? does a boy have made a box? does a boy have made a box? ඔය ආකාර දෙකටම අපිට කියන්න පුළුවන් ප්‍රශ්නාර්ථය. අපි බලමු present perfect continuous tense එකේදී අපි tenses ගැන මුලදී කතා කරලා තියෙනවා. මම මේ වීඩියෝ එක ඔයාලට බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ අතරේ. කොහොමද අපි present perfect continuous එකේදී කියන්නේ a boy has been making a box? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් ඉඳලා තියෙනවා. එතකොට අපි ඒක කොහොමද ප්‍රශ්නයක් වඩපත් කරගන්නේ? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් ඉඳලා තියෙනවාද? මේ සිංහල දින හරිම ලේසියි. දෙක එකතු කරන එක විතරනේ කරන්නේ. ඉංග්‍රීසිත් ඒ වගේම තමයි. දැන් අපි මොකද කරන්නේ? has been making කියන එකේ has කියන එක ඉස්සරහට ගන්නවා. has a boy been making a box? has a boy been making a box? එහෙම නැත්නම් ඒකම අපිට වෙනස් කරගන්න පුළුවන් යාළුවනේ. has වෙනුවට does have යොදාගෙන. does a boy have been making a box? does a boy have been making a box? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් ඉඳලා තියෙනවා. ඔන්න ඔය විදිහට අපිට present tenses තුළදී ප්‍රශ්නාර්ථය නිර්මාණය කරගන්න පුළුවන්. අපි බලමු එහෙනම් future tense එකේදී කොහොමද අපි යොදාගන්නේ? past tense එකේදී සමාන. past tense එකේදී a boy made a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හැදුවා. a boy made a box. අපි කොහොමද මේක ප්‍රශ්නයක් කරගන්නේ?
did the boy make a box? මෙතනදී made වෙනුවට ඒකට සමාන කරගන්නවා did make කියන ක්‍රියාව. did make. made කියන එක හරියට නිකන් did make වගේ. එතකොට මොකද අපි කරන්නේ? did කියන උපකාරක ක්‍රියාව ඉදිරියට ගේනවා. did the boy make a box? පිරිමි ළමයෙක් පෙට්ටුවක් හැදුවාද? did a boy make a box? අපි කියනවා නම් past continuous එක the boy was making a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් සිටියා. අපි කොහොමද මේක ප්‍රශ්නයක් කරගන්නේ? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් සිටියාද කියලා ප්‍රශ්නය අහන්නේ was a boy making a box? was a boy පිරිමි ළමයෙක් was a boy making a box? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් සිටියාද? was a boy making a box? හොඳ යාළුවනේ past perfect එකට අපි ගියොත් මොකක් හරි දෙයක් කරලා තිබුණා කියලා අපි ගන්නෙ පිරිමි ළමයෙක් පෙට්ටියක් හදලා තිබුණා. අපි වාක්‍ය කියන්නේ a boy had made a box. had made a box. අපි කොහොමද මේක ප්‍රශ්නය කරගන්නේ? had made එකේ had එක ඉස්සරහට ගෙන්න. had a boy made a box? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදලා තිබුණාද? had a boy made a box? අපි වාක්‍යය තමයි a boy had made a box. ඒ වෙනුවට ප්‍රශ්නය වෙන්නේ had a boy made a box? එහෙම නැත්නම් යාළුවනේ අපිට මේකම කියන්න පුළුවන් did a boy have made a box කියලා. a boy had made a box කියන එක වෙනුවට අපි had එක වෙනුවට පාවිච්චි කරනවා යාළුවනේ did have කියන වචනේ. ඒකට කොහොමද අපි ඒක යොදාගන්නේ? did a boy have made a box? did a boy have made a box? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදලා තිබුණාද? හොඳයි. අපි බලමු past perfect continuous වලදී කොහොමද මේක යොදාගන්නේ කියලා. a boy had been making a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් ඉඳලා තිබුණා. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් ඉඳලා තිබුණා. අපිට අහන්න ඕනේ දැන් යාළුවනේ පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් ඉඳලා තිබුණාද? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් ඉඳලා තිබුණා. එයා පෙට්ටියක් හදමින් ඉඳලා තිබුණාද? කොහොමද අපි අහන්නේ? a boy had been making a box කියන වාක්‍ය අපි ප්‍රශ්නාර්ථයක් කරගද්දි had කියන එක ඉස්සරහට ගන්නවා. had a boy been making a box? had a boy been making a box? had a boy been making a box? එහෙම නැත්නම් අර විදිහටම යාළුවනේ අපිට පුළුවන් had එක වෙනුවට did have කියන එක යොදා ගන්න. එතකොට කොහොමද එන්නේ? did a boy have been making a box? did a boy have been making a box? ඔය විදිහට අපිට පුළුවන් past tenses තුල අපේ ප්‍රශ්නය නිර්මාණය කරගන්න. දැන් බලමු අපි. ඔව්. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදාවි. එතකොට කොහොමද මේ කියන්නේ a boy will make a box? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදාවිද කියලා අපි අහන්නේ ප්‍රශ්නේ අහන්නේ will a boy make a box? හරිම ලේසි යාළුවනේ අපිට දැන්. සිංහලයේදී අපිට සිදු වෙන්නේ ද එකතු කරන්න විතරයි. ඉංග්‍රීසි අනාගත කාලයේදී අපිට තියෙන්නේ will කියන පදය will කියන උපකාරක ක්‍රියාව ඉස්සරහට ගෙන විතරයි. will a boy make a box? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදාවිද? හොඳයි. ඊළඟට බලමු future continuous වලදී කොහොමද එන්නේ කියලා. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් සිටීවි. a boy will be making a box. මේක කිව්ව කොහොමද ප්‍රශ්නෙට පත් කරගන්නේ? will a boy be making a box? a boy will be making a box කියන වාක්‍ය ප්‍රශ්නයක් බවට පත් වෙනවා. will a boy be making a box කියලා අපි ලියාගත්තා. එතකොට ප්‍රශ්නේ බවට පත් වෙනවා. ඊළඟට present future perfect tense එක. පිරිමි ළමයි පෙට්ටියක් හදලා තියෙවි. හදලා තියෙවි. කොහොමද අපි ඒතර කියන්නේ? a boy will have made a box. a boy will have made. හදලා තියෙවි. will have made. කොහොමද මෙතනදී අපි will එක ගත්තා ඉස්සරහට. will a boy have made a box? will a boy have made a box? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදලා තියෙවිද? ඊළඟට future perfect continuous tense එකේදී කොහොමද දෙන්නේ? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් ඉඳලා තියෙවි. හරිම ලේසි. a boy will have been making a box කියලා නේ වාක්‍යය එන්නේ. අපි will එක ඉස්සරහට ගත්තා. will a boy have been making a box? පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් ඉඳලා තියෙවිද? මොන විදිහට අපිට අනාගත කාල අපේ මේ වාක්‍ය රටාව තුළ ප්‍රශ්නය අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ කියන කොටස් ටික අපි සමරියක් විදිහට බලමු. අපි කිව්වොත් he is, I am ඔය විදිහට අපි සාමාන්‍ය වාක්‍ය යෙදෙනවා නම් he is, Sunil is ඒ වගේ යෙදෙනකොට අපි කොහොමද මේක ප්‍රශ්නයක් කරගන්නේ? am I
is he are we ඔය විදිහට උපකාරක ක්‍රියාවක් එහෙම නැත්නම් මෙන්න මේ am is are කියන ක්‍රියාවේ දෙනවා නම් am is are කියන ක්‍රියාව අපේ subject එකට මුලට ගේනවා. ඔහු පිරිමි ළමයෙක් වේ. he is a boy. අපි මොකද්ද කරේ? is he a boy. මේක අතීතයේදී නම් was he a boy. he was a boy. අතීත කාලයක් නම් was he a boy. ඔය විදිහට අපිට පුළුවන් ඒක ප්‍රශ්න බවට පත් කරගන්න. has have තියෙනවා නම් අපිට පුළුවන් has have දෙක ඉස්සරහට අරගෙන has එහෙම නැත්නම් have කියන එක ඉස්සරහට අරගෙන subject එක ඉස්සරහට ගන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් does එහෙම නැත්නම් බහුවචනේ නම් do ඉස්සරහට අරගෙන subject එකෙන් පස්සේ have ඉතිරි කරන්න. සුනිල් has a box. සුනිල්ට පෙට්ටියක් තියෙනවා. අපි කොහොමද මේක ප්‍රශ්නයක් කරන්නේ? සුනිල්ට පෙට්ටියක් තියෙනවාද? Does Sunil have a box? Does Sunil have a box? Sunil has a box. Does Sunil have a box? එහෙම නැත්නම් has Sunil a box? Has Sunil a box? ඊට වඩා ලස්සනයි අරක does Sunil have a box? ඊළඟට make වගේ ක්‍රියාපදයක් නම් අපි does subject එක make විදිහට දානවා. අපි මේ ඉස්තන තියලා තියෙන ඉරි වලින් තුවක් වෙලා තියෙන්නේ subject එක එතෙන්ට එනවා කියන එක. made past tense එකේ යෙදෙනකොට කොහොමද යෙදෙන්නේ? did make කියන එක යෙදෙන්නේ. එතකොට did subject එක දාලා අපි ක්‍රියාපදය යොදනවා වර්තමාන. එහෙම නැත්නම් base ස්වරූපේ මූලික ස්වරූපේ. ඊළඟට continuous tense එකක් නම් is are making ඒ වගේ එනවා නම් අපි උපකාරක ක්‍රියාව ඉස්සරහට ගන්නවා. he is making is he making කියලා ප්‍රශ්න අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඊළඟ අනාගත කාලයේදී නම් හරිම ලේසි. අනාගත කාලේ will make කියලා තියෙනවා නම් will he make. ඔව් හදනවාවිද. ඔන්න ඔය විදිහට පුළුවන් අපිට ප්‍රශ්නාර්ථ වාචී වාක්‍යයක් නිර්මාණය කරගන්න. ඊළඟ වීඩියෝ එක තුල අපි තවදුරටත් මේ ප්‍රශ්න අසන ගැන කතා කරමු. තවදුරටත් දෙවෙනි කොටසේ. හොඳයි යාළුවනේ. එහෙනම් බොහොම ස්තුතියි. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් හරියටම ඉංග්‍රීසි ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. Thank you.